Young Sousa, Karagosa. වටේටම ඩිස්ලු ඌ මේකේ කිල්ලු නොදකින් හුත්තෝ මටනේ බං පිස්සු නැවතියම් මේක දැන් ආපන් මේ කතාව තව රායි බං මේව බොරු වැඩ නෙමේ මුන්ගේ ගේම් මම එනකන් ගනින් උඹගේ ප්ලේස් ආ පුතා දැන් වාඩි වෙන්න මෙතනින් ඉඳන් අතින් දැන් වැඳ ගන්න ඔන්න එනවා දැන් යකා වෑනවා ලැජ්ජ වෙන්න පිරිසම්ම සැරසෙනවා පවුල් පිටින් ඇවිත් හරි දානවා මයිල් කෙලින් වෙද්දි මට නගිනවා රජ වෙන්න ඇවිත් බලු වෙලා යන්නේ කල්ලිය අතරේ පන්නලනේ දැන් මේ ගන්ති නම් එපා මැකා බලන් ඉන්නේ අතපය නෙමේ කටින් ගුටි දුන්නේ කපන්න දෙන්නේ මගේ ඉත්තෝ කුලමල නෙමේ හුත්තෝ අපි සත්තු එකට කෑවත් උඹ බොක්ක වෙනස් උඹ අපේ ගෙදර නම් මං හිටිය නම් දැක්කෝ අනුකරණය නෙමේ මේවා ඇත්ත උඹ හදන්න යන්නේ මල්ලිගේ පැත්ත තව එකෙක් කපන්නේද උඹ එන්නේ අන්න ඒක මං පිනොකියෝ කිව්වේ හූ අදිමානේ සුනඛ ගති දැන් වයසයි නේ ඉඳගනි ගින් අර කොනින් ඔය ඔටුනු දැන් තියාගනි පඩිය යටින් බෑපන් අඩියක් දැන් කොඩියක් මං ගැව්වේ දවසින් කවුද කිං තු නොද කිං තු නොද කිං තු ඒයි පොඩි කාලේ 44 මගේ පාරේ අගකින් මුලට තාමත් ගරු සිංහල රැපට ඒකයි මං කෙලින්ම උඩට ආ කොළඹ මොකද වෙන්නේ? මගේ උම්මන් ආදරේ. පදනම රස්තියාදු වගේ හුත්තෝ මේ සාගරේ. කවුද කෑදරේ? තේරුම් ගනින් කවුද කෑදරේ? කවුද කෑදරේ? කවුද කෑදරේ? Young Sousa Karagosa. වටේටම ඩිස්ලු ඌ මේකේ කිල්ලු නොදකින් හුත්තෝ මටනේ බං පිස්සු නැවතියම් මේක දැන් ආපන් මේ කතාව තව රායි බං මේව බොරු වැඩ නෙමේ මුන්ගේ ගේම් මම එනකන් ගනින් උඹගේ ප්ලේස් ආ පුතා දැන් වාඩි වෙන්න මෙතනින් ඉඳන් අතින් දැන් වැඳ ගන්න ඔන්න එනවා දැන් යකා වෑනවා ලැජ්ජ වෙන්න පිරිසම්ම සැරසෙනවා පවුල් පිටින් ඇවිත් හරි දානවා මයිල් කෙලින් වෙද්දි මට නගිනවා රජ වෙන්න ඇවිත් බලු වෙලා යන්නේ කල්ලිය අතරේ පන්නලනේ දැන් මේ ගන්ති නම් එපා මැකා බලන් ඉන්නේ අතපය නෙමේ කටින් ගුටි දුන්නේ කපන්න දෙන්නේ මගේ ඉත්තෝ කුලමල නෙමේ හුත්තෝ අපි සත්තු එකට කෑවත් උඹ බොක්ක වෙනස් උඹ අපේ ගෙදර නම් මංහිටිය නම් දැක්කෝ අනුකරණය නෙමේ මේවා ඇත්ත උඹ හදන්න යන්නේ මල්ලිගේ පැත්ත තව එකෙක් කපන්නේද උඹ එන්නේ අන්න ඒක මං පිනොකියෝ කිව්වේ හූ අදිමානේ සුනඛ ගති දැන් වයසයි නේ ඉඳගනි ගින් අර කොනින් ඔය ඔටුනු දැන් තියාගනි පඩිය යටින් බෑපන් අඩියක් දැන් කොඩියක් මං ගැව්වේ දවසින් කවුද කිං තු නොද කිං තු.